ඒ නිසා මොකෝ බං අද අවුලෙන් කිසි මූඩ් එකක් නෑ නේ බං. මං ජොබ් එකක් බැලුවා බං. හෙට ඉන්ටර්විව් එක තියෙන්නේ. හරියට ඇඳන් යන්න ෂර්ට් එකක් නෑ බං. උඹ ගාව නැද්ද බං ඇඳන් යන්න හොඳ ෂර්ට් එකක්? අඩෝ මං ගාවත් නෑ බං. මාත් ඔය කාගෙන් හරි ඉල්ලන් තමා අඳින්නේ. නැත්තම් කමක් නෑ බං. යමන්කෝ පාර පැත්තට. හරි බං එහෙනම් යමන්කෝ. අඩෝ මචල්ලා මොකෝ මේ පැත්තේ? ටවුන් පැත්තට යන්න කියලා බං. මොකෝ බං අවුලෙන් වගේ. ප්‍රශ්නයක් තියෙනවා නම් කියන් ඕන දෙයකට අපි ඉන්නවා. පොඩි අවුලක් තියෙනවා බං. හෙට ඉන්ටර්විව් එකක් තියෙනවා. ඒකට ඇඳන් යන්න හරියන ෂර්ට් එකක් නෑ බං. උඹ ගාව නැද්ද බං ෂර්ට් එකක් ගන්න? පොඩ්ඩක් ඉන්නකෝ මං ගෙදරට ගිහිල්ලා එන්න. සෑහෙන වෙලාවක් ගියානේ බං. අරුන් තාමත් නෑනේ. ඌ ආයෙ එන්නේ නැති වෙයි බං. ඌට ෂර්ට් එකක් දෙන්න වෙයි කියලා ඌ කැපෙන්නේ නැති හේපෙට. ආ මේක ගනි. ආයෙ දෙන්න ඕනේ නෑ. අඩෝ මේක අලුත්ම එකක් නේ බං. මං උඹට හෙට ඇඳලා ගෙනත් දෙන්නම්. එහෙම ඕනේ නෑ බං. ෂර්ට් වලට වැඩිය අපේ යාළුකම වටිනවා බං. උඹ ඕක තියාගන්න. මට හෙන අවුල් බං. මං මුට කිව්වා උඹ ආයෙ එන එකක් නැති වෙයි කියලා බං. ඒත් උඹ ආවා. මං වැරදි බං. ඒක අවුලක් නෑ බං. සමහර වෙලාවට පොඩි උදව්වකින් කෙනෙක්ගේ ජීවිතේ ලොකුවට වෙනස් කරන්න පුළුවන් බං. යාළුවෝ නම් ගොඩයි සහෝදරයෝ ටිකයි. මේ එක බඩේ නොවුනත් මුදුනේ බොකයි පණයි. රංචු පිටින් බැස්සෝ සමහරු නම් අඬයි. පාරේ දැක්ක කවුරුත් කිව්වේ නම් මුන් අද රඟයි. ඔව් රඟන්නේ නිකන් නෙවෙයි ඉන්න නිසානේ යාලු. ඕනම වෙලාවකදී මුන් නිසා ගෙවුන පාලු.